අයිබෝන් ඔයගොල්ලෝ මේක තුලන්නේ King Academy YouTube channel එකත් එක්ක Photoshop tutorial series එකේ දෙවෙනි වීඩියෝ එක තමයි මේ ඉනාල් තියෙන්නේ. ඉස්සෙල්ලා වීඩියෝ එක කතා කරන්නේ බැරි වෙච්ච tools එකක් ගැන තමයි කතා කරන්න හදන්නේ. දිගටම අපිත් එක්ක ඉන්න channel එක subscribe කරන්න මතක ඇතුව. නම් අපි යමු වීඩියෝ එකට. දැන් මම කතා කරන්න යන්නේ ඉස්සෙල්ලා වීඩියෝ එකේදී කතා කරන්න බැරි වෙච්ච tools එකක් ගැන. ඒක තමයි spot healing tool එකයි මෙතන burn tool එකයි ගැන. හරි අපි ඉස්සෙල්ලාම එකක් ගමු. මේ spot healing tools එකෙන් කරන්නේ ඒ කියන්නේ spot healing brush tool එකෙන් කරන්නේ සාමාන්‍යයෙන් ඔයාලට පේනදී දැන් මේ ෆොටෝ එකේ මූණේ කැරල් තියෙන හැමදැනම අන්න ඒ වගේ කැරල් නැති කරගන්න අපිට පුළුවන් සාමාන්‍යයෙන් පින්තූර එකක් තියෙන මේ විදිහට ඒ ඕන තැන ක්ලික් කරාම ඒ කැරල් නැති වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න රයිට් ක්ලික් කරලා මේකේ සයිස් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඕන්න ඔය විදිහට ඔන්න ලොකු සයිස් එකක් ගන්න පුළුවන් ඔය විදිහට. පේන ඇති එතකොට අර පදාසයක්ම ඉන්නේ මොකක්ද ඒකට කියන්නේ පැත්තම මෙව වෙලා යනවා. අපි ඒ හින්දා අපිට ඕන තැන විතර අවශ්‍ය සයිස් එක අරගෙන ඕන තැන විතර මේ විදිහට සිලෙක්ට් කරාම ඒ තියෙන කැලල් නැතිලා යනවා. පේනවා ඇති. ඊට පස්සේ මෙතන hardness එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය hard විදිහට කියන්නේ තදටම ඒක මෙව කරගන්න ඕනේ නැත්නම් ඒ කියන්නේ ලාවට කැලල් ලයින් කරගන්න ඕන නම් මේ විදිහට අපි කරගන්න පුළුවන්. hardness එක හරි පේනවා ඇති කැලල් නැති වෙලා යනවා. මේ ෆොටෝ එකේ හොඳට කැලල් කියන්නේ හොඳ ඔරිජිනල් ෆොටෝ එකක් අර ඉස්සෙල්ලා ගත්ත එක පොඩ්ඩක් හොඳයි වගේ. මේ ෆොටෝ එකේ ඔයාලට පේනවා මේ ටූල් එකෙන් අපි කැලල් අයින් කරගන්න පුළුවන්. අපිට පේන හොඳටම කැලල් අයින් වෙනවා. හොඳට බලා ගන්න පුළුවන්. පේනවා ඇති. හරි දැන් ඔයාලට මේකෙත් උනම් බලා ගන්න පුළුවන් මේ burn tool එකෙන් මොකද වෙන්නේ කියලා. ඒක නම් හොඳට බලා ගන්න පුළුවන් මොකද white background එකක් තියෙන ඉන්න හොඳට පේනවා ඇති. ෆොටෝ එකට natural look එකක් ඇඩ් වුණා. natural look එක කියන්නේ ඒකේ කලයක නිකන් අඳුරු පෑවුණා. එහෙනම් අපිට ඒක කරන්න ඕන තව අඳුරු කරන්න පුළුවන්. දැන් නිකන් අමුතුම ලුක් එකක් ආවේ. නම් මේක අපිට brightness වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ සුදු වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. එනවාද? අන්න ඒක තමයි මේ tools වලින් කරන්නේ. මම ඉස්සෙල්ලා වීඩියෝ එකේදී මේ tools දෙක ගැන කතා කරේ නැත්තේ මේ tools දෙක ගැන කතා කරන්න හොඳ පින්තූරයක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් නිකන් අර ඉස්සෙල්ලා පින්තූරයට ඒක කරාට ඔයගොල්ලන්ට එච්චර පැහැදිලි නැති හින්දා හරි නේ අතට වීඩියෝ එක ඉවරයි. මතක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි ඊළඟ දවස් වීඩියෝ එකෙන් හම්බෙමු.